හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතා අනුරාධපුර ජයශ්‍රී මහ බෝධීන් වහන්සේ වැඳ පුදාගෙන ආශිර්වාද ලබා ගත්තා. ඒ මහතා රුවන්වැලි සෑය ඇතුළු අටම ස්ථානයේ වැඳ පුදා ගත්තා. අනුතුරුව මාධ්‍ය වෙත අදහස් දක්වමින් ඒ මහතා කියා සිටියේ පොදු ජන පෙරමුණට එක්වීමට ඕනෑම කෙනෙකුට දොරටු විවර කර ඇති බවයි. යනවා එනවා එහෙම තමයි පක්ෂවල වැඩි කිසිම අභියෝගයක් නැහැ යන කෙනෙකුට පාර තියනවා දුර ඇරලා තියනවා සැලුම් දොර වගේ ඒ පැත්තට යනවා මේ පැත්තට යනවා